කොහොමද යාළුවනේ? අද මං අරන් ආව ඔයගොල්ලන්ට සුපිරි හොල්මන් වීඩියෝ එකක්. මේ මෙතන අද මේ අපි කරන්න යන ගේම්ස් ටිකකුයි පොඩ්ඩක් මේකේ තියෙන කො මේ හොල්මන් කියලා ඉන්නවා කියලා කියනවා මෙතන මේ වටේ පිටින් අයත් කියනවා මේ ගෙදර මේ ඉන්න අයත් අපිට කිව්වා මේ සද්ද බද්ද ඇහෙනවා එක එක ඒවායින් මේ පහර දෙනවා වගේ එහෙම වගේ ඒ වගේ කියනවා. මේකට පොඩි කතාවකුත් තියෙනවා මේ ඒක අපි යන ගමන් කිය කිය යමු. දැන් අපි යන් අපි බලන්න මොකද්ද මෙතන වෙන්නේ කියලා. මේ යන්න තියෙනවනේ මාරු විදිහට නේ. මේ විරලත් එක්ක. ඒ මේ මෙතන නේ ඌරලා වගේ නේද? ඌරලා වගේ දෙයක් තියෙනවනේ නිකන්. තියෙනවා මොකක් සීන් එක තියෙන එතන. මොකද්ද තියෙන්නේ මෙතන? මේ මෙතන නිකන් අර සාමාන්‍ය නිකන් බල්ලෙක් ඌර නම් මේ එච්චර අනිත් සලකුණු තියෙන්නේ නෑනේ. ලං කරලා ගන්න, ලං කරලා ගන්න මොකද්ද තියෙන්නේ කියලා. දැන් යාළුවනේ අපිට එක හෝඩුවක් හම්බුණා මෙතනින්. අපි බලමු තව මොනවද තියෙනවද කියලා. ඒ පේන්නේ නෑ බං, කට කරුලයි බං. ඒ ටොච් එක ගහ ඒ මල්ලි මේ ටොච් එක ගහනවා. පේන්නේ නෑ අපිට. මේ අපි දැන් ඉන්නේ ගම් ඉවුරක මෙතන. මේ හරිය තමයි මේ වැඩ මේ දේ වෙන්නේලු. ඒ මොකද්ද ඒ සද්ද? දැන් අපි බලමු තැනක වගේ නැත්තම් උඩ ඉන්න වෙන්නේ නෑ අද මෙතන. වැඩ ගොඩක් තියෙනවා නේද අපි මෙතන කරන්න ඔයගොල්ලන්ට. මේ වගේ තමයි යාළුවනේ මේ අපි ඉතින් ගඟක ඉන්නේ යාළුවනේ මේ පේනව නේද ඔයගොල්ලන්ට? මේ අර හරියත් වගේ යාළුවනේ ගොඩක් ඒ වගේ ඉන්නා වගේ පේන්නේ යාළුවනේ. අර හරිය වගේ. එතන යාළුවනේ කියන මේ වගේ අර අතන මේ ගල් ගොඩක් තියෙන හරියේ මේ කවුරු හරි නානා වගේ රෑට සද්දයක් වගේ එනවලු. මේ ඊට පස්සේ එකපාර නැති වෙලා යනවලු. කට්ටිය මෙහි ඉන්න මාමා කෙනෙක් මට කිව්වේ මේ දැකලා තියෙනවා එයා. ඊට පස්සේ මේ කට්ටිය ඒක මේ හරියට යන්නේ නෑලු. අපි බලමු මොකද කියලා. මේ කොහෙ කොහෙ? පෙරලා දාලා මේ ඇදන් මෙතන තිබ්බ එක නෙමෙයි නේ. ඔව්. අර පැත්තට එනවා පොඩ්ඩක්. මේ මේ කවුරු හරි ඇවිල්ලා තියෙනවා මෙතන. ඇවිල්ලා තියෙනවා මෙතන. මොකක් හරි සීන් එකක් වෙලා තියෙනවා මෙතන ඇවිල්ලා තියෙනවා කවුරු හරි. හ්ම්. මේ පරණ වෙලා මාරු විතර නේ ගියා. මේ තියෙන්නේ මේ මෙතනින් ඇදගෙන ගිහිල්ලා වගේ නේ. මේ ඒ වගේ නේ. ඔව් නේ ටිකක් තියෙනවා. ඔව්. අපි දැන් යමු අපේ ටෙන්ට් එක මේ ඉන්න තැනක් හදාගන්න දැන් අපි. එන්නේ ඔව්. අපි මේ මේක මේ මෙතෙන්ට අල්ලගන්න පොඩ්ඩක්. ඊයේ මොකද සද්දේ? ඊ මේ මෙතන කවුරු හරි හිටියා. නේද? මං ඒ වගේ දැක්කේ නිකන්. ඔව් නේද? කොහාට සද්දයක් ආවා? අර පැත්තම සද්දයක් ආවා. දැන් කොහොම හරි මෙතන මේ දැන් මෙතන හදාගමු. අපි මෙතන. දැන් මෙතන මේ ටිකෙන් හරි අපි ගිනි ගොඩක් ගහ ගන්න ඕනේ යාළුවනේ. නැත්නම් අද මෙතන ඉන්න වෙන්නේ නෑ අපිට. ගේම්ස් ටිකකුත් තියෙනවා යාළුවනේ මෙතන කරන්න අපිට. මේ අලුත් එව්වා මේ මේ මේ. ඒ අලුත් එව්වා වගේ නේ. ඔව්. මේ ගිනි පෙත්තක් ගන්න මේකෙන් දාගන්න අවුලක් නෑ. මං අද ගෙනාවා යාළුවනේ බලු ටිකක්. ඉටිපන්දන් දෙකක් ගෙනාවා. අපිට මේ වැඩේ කරන්න ගේම්ස් ටික. චාය චාලි කන්න බලු ටිකක් ගෙනාවා. දැන් අපි මේ මොකද කරන්න යන්නේ ඔයා? මේ දැන් මේ ටික දැන් මෙතන මේ මුලින්ම හදන් ඉන්නේ. ඒ කොහෙන්ද ආවේ? මේ කවුද ඉන්නේ එතන? මම බලන්න මොකද බලන්න. මේ මේ බලන්න. මේ මොනවද ඒ අර අර නිකන් අර ඔය මොනවද තියෙන ඔය කකුල ගාව මොනවද? දැන් ඊ මේ බිත්තර. බිත්තර ගේ. මෙහෙට නෑ, මෙහෙට නෑ, ඔය යන්න එපා. මෙහෙ නෑ, මෙහෙ. මේ පැත්තෙන්. දැන් මේක හදාගමු යාළුවනේ මුලින්ම. මොකක් හරි සීන් එකක් තියෙනවා හොඳේ. ඔව්. ඇත්තටම දැන් මට අපිටත් බය වෙලා ඉන්නේ මෙතන. මොකක් හරි තියෙනවා ඇති. වැඩි වෙලාවක් නෑ කියන්න බෑලු අපිට මේ. මේ දිල්ල මේ පත්ත කරමු. ඒ දැන් ඒ පත්ත වෙන්නෙත් නෑ. කවුරු හරි ඇවිල්ලා ඉඳලා ගිහලා තියෙනවා. ඒක තමයි මේ මෙතන මේ මං හිතේ තිබ්බනේ. ඔය අර වෙලා කිව්වේ කවුවත් එන්නේ නැහැ කියලා මෙතෙන්ට වෙයි. ඔව්. මොකක් හරි සීන් එකක් කරලා තියෙනවා. වතුරත් කනවා. පොඩ්ඩයි මේ අර පැත්ත බලන්න. හරි යන්න අපේ වැඩේ හරි වගේ. ෂුවර් නෑ මම මේ මෙතන නම් හිතේ තෙතයි මේ අපේ. මේ එළිය නම් මදි අපිට නේ. මේ එළිය නම් මදි මේ ටික හරි බලාගන්න පුළුවන් නේ අපිට. මේක ඇවිත් ඉවරයි අපි ඉක්මනට ගේම්ස් තියන යන්නේ. යා එන්න ලා. ඔහෙට යන්න එපා තනියෙන් මේ එනවා. ඊ අර රාත්‍රී කවුරුන් ගියා වගේ නෙක් දැක්කේ නැද්ද? ලා එළියක් පේනවා එතන. ඉක්මනට එන්න. මේ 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 හරියට නම් මෙතන මේ වැඩේ කරමු. අපි යන්න. අයියෝ මේ පොඩ්ඩක් බලන්න. මේ මේ ගිනි දාලා. ආ. අපි යාළුවනේ දැන් කරන්න යන්නේ චාලි චාලි ගේම් එක. ඒ මං දැන් තියෙනවා මේකෙන් පත්තු කරන්න. මොනව කරන්න හදනවද දන්නේ අපිට දුවන්න පාරක් හොයාගන්න වෙනවා. කොහෙන්ද තම සෙට් උනේ මෙතන? යමල්ලි. ඈ? කවුද මෙතන සෙට් උනේ? කවුද කිව්වේ මේක? අර මේ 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 වැඩි මේ මොකද්ද අපේ ඉන්ස්ටිග්‍රෑම් වලින් දාලා තිබ්බ කමෙන්ට්ස් වලින්. මේ වගේ තැනක් තියෙනවා කියලා මේ ඊට පස්සේ මම මේ පැත්තට ආවනේ. ආවම මේ මාමා කෙනෙක් කිව්වා මේ වගේ මාත් අර අතන අහපු කට්ටිය නම් කිව්වේ එහෙම සීන් එකක් තමා. ඒකනේ. මේ පැත්තට එන්නේවත් නෑ කියලා. ඔව්. මට ඔළුව නේ මටත් බයයි වගේ. ඉතින් අපි අරන් එන මරු කොට්ට වලට. නෑ නේ ඔක්කොම එකක් තියෙනවා. අර මේක අපි ඇති මේක කොහොම හරි කරනවද? ඒකත් කියනවා මේ මම මේක හදාගෙන ආවේ යාළුවනේ. චාලි චාලි ගේම් එක කරනවා යාළුවෝ බලන්න. මේ සද්දයක් ආවේ නැද්ද? මං නම් බයත් එක්ක බං. අර දැන් යාළුවනේ අපි දැන් පළවෙනි ගේම් එක දැන් අපේ දැන් මේ අපි ප්‍රධානම ගේම් එක කරන්නේ මේ ගොඩක් අය මේ කරන්න කියලා කිව්වා මේ අය ඔයත් එක්ක යාළුවනේ ගොඩක් සද්දත් ඇහෙනවා දැන් යාළුවනේ අපි අර සලකුණත් අහුවන දැන් අපි යන ගේම් එකට යන් යාළුවනේ. මෙතන ඇඳත් එක්ක වගේ යාළුවනේ. කැමරා මේ පොඩ්ඩක් ළඟට ගන්න. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? ඉන්නව නම් මොකද සංඥාවක් දෙන්න අපිට. චාලි චාලි ඔයා මෙතන ඉන්නවද? චාලි ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ ඒ යම් බං ඒ අම්බෝ බං ඒ ඒ මේ මේ යම් බං ඒ මට නම් ඒ යන් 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 යම් බං කාසියේ භූතයා කාසියේ භූතයා ඔයා මෙතන ඉන්නවා නම් මාත් එක්ක මේ සෙල්ලම සම්බන්ධ වෙන්න. කාසියේ භූතයා. නේ දැන් අපි මේ එතන ඉඳලා ආවේ. එතන ඉන්න බෑ යාළුවනේ දැක්කම ඔයගොල්ලන් ගේම් එකේදීත් එයා ආවා අපිට එක එක මේ සද්ද පෙන්නුවා. එහෙම හඬවල් ආවා දැක්කද ඔයගොල්ලන්? දැක්කනේ මේ ඒක හින්දා ඉතින් අපි දැන් එතනින් ආවා. දැන් මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ මේ ඒ මාමා, ඒ කියන්නේ මේ මට ඒ කතාව කිව්ව මාමා ඇත්තටම මාර කියන්න හරි අමාරු සිද්ධියක් ඒක. මොකද්ද මෙතන වෙලා තියෙන්නේ? ඒ කියන්නේ කවුරු හරි මොකක් හරි ඉතින් ඉස්සෙල්ලා මොකක් හරි වෙලාද මෙතන? ඔව්, මේ දැන් මේ ගෙදර ඉඳලා තියෙනවා මේ මේ ගෙදර මේ ජීවත් වෙන මේ වයසක ආච්චි කෙනෙකුයි සීයා කෙනෙකුයි ඉඳලා තියෙනවා. හරිද? ඔයගොල්ලන් පේනවා ඇති දැන් අපි දැන් මේ කතාව ඇත්තටම මේ කියන්න මේ අමාරු ඒ කියන්නේ මේ අපි පොඩ්ඩක් මෙහාට වෙලා ඉන්නේ දැන් මේ අතනට. ඔව්, ඊට පොඩ්ඩක් ටිකක් මෙහාන් ඉන්නේ. එතන පොඩ්ඩක් මේ අර ඉන්න බෑ එතන මේ අපිට එක එක කරන්න වගේ නෝ. මේ එක එක පහර දෙන්න වගේ නෝ යාළුවනේ මේ ඔයගොල්ලන් පේනවා ඇති අපි අතන මේ අතන කරේ පේනවා ඇති. එතන මං දැන් මේ. පොඩ්ඩක් අර ගාමිණි නිකන් පාළුවේ ගතිය තියෙනවා දැන් අපි. ඒක තමයි යාළුවනේ මට ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ යාළුවනේ මේ වීඩියෝ එක බලලා හොල්මන් කියලා දෙයක් තියෙනවා යාළුවනේ ඇත්තටම කිව්වොත්. නෑ කියලා කියන්න බෑ. මේ ඔයගොල්ලොනුත් මේ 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 වගේ දේවල් වලට එනවා නම් පොඩ්ඩක් යාළුවනේ පොඩ්ඩක් ඇවිල්ලා මේ පුළුවන් තැනක් දිහා බලලා එන්න යාළුවනේ. එහෙනම් යාළුවනේ ඔව්. අද වීඩියෝ එක ඉවරයි. අද ඉතින් අපිත් ආවා.